ආයිබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් ඉලෙක්ට්‍රොනික දැනුම YouTube channel එකට ඔබව. වීඩියෝ එක ආරම්භයේම ඔබ දකින්න ඇති අද අපි නිර්මාණය කරන සර්කිට් එකේ ක්‍රියාකාරීත්වය. අද අපි හදන්නේ low pass filter එකක්. ඒ කියන්නේ යම්කිසි ශබ්ද තරංගයක පහළ සංඛ්‍යාත නැත්නම් රළු බේස් පමණක් අපිට ස්පීකර් එකකින් වර්ධනය කරලා එළියට ගන්න පුළුවන් පරිපථයක්. මේ තියෙන්නේ ඒකේ රූප සටහන ඔයගොල්ලොන්ට බොහොම පහසුවෙන් හදාගන්න පුළුවන්. ඒත් එක මේකේ තියෙන විශේෂත්වය තමයි මේක 12 වෝල්ට් වලින් වැඩ කරන්නේ සිංගල් සප්ලයි වලින්. ගොඩක් මේ වගේ low pass filter හදන්න තියෙන ගැටලුවක් තමයි dual supply සැපයීමක් දෙන්න වෙන එක. නමුත් මේකෙන් පුළුවන් සිංගල් සප්ලයි එකකින් මේ ෆිල්ටර් එක අපිට බොහොම පහසුවෙන් නිර්මාණය කරගන්න. මේකට මූලිකවම අවශ්‍ය කරනවා IC එකක් 45යි 58 කියලා මෙතන දක්වලා තියෙන IC එක. මේක ඔපරේෂනල් ඇම්ප්ලිෆයර් නැත්නම් ඔප් ඇම්ප් ගණයට අයිති වෙන IC එකක්. ගොඩක් සර්කිට් වල අපි කලිමුත් හදපු දේවල් වල මේක භාවිත වුණා. ඒතර මේ IC එක පින් 8කින් යුක්ත IC එකක් 45යි 58 බොහොම පහසුවෙන් අපිට වෙළඳපොලෙන් හොයාගන්න පුළුවන් IC එකක්. මේක තමයි මූලිකවම IC එක විදිහට පාවිච්චි වෙන්නේ මේ ෆිල්ටර් සර්කිට් එකේ. එතකොට මේකට තව උමනා කරනවා කැපැසිටර් තා රෙසිස්ටර්ස් කීපයක්. මෙතන බලමු. මෙතන තියෙනවා 10යි මයික්‍රෝෆැරඩ් කැපැසිටර් එකක්. මේක ඉලෙක්ට්‍රොලයිටික් වර්ගයේ කැපැසිටර් එකක්. මේක මෙන්න මේ જાතිය ධනසාරින්න තියෙන ඉලෙක්ට්‍රොලයිටික් වර්ගයේ කැපැසිටර් එකක්. ඒතර මේක වෝල්ට් 16ට වඩා වැඩි එකක් ගන්නවා නම් හොඳයි. වෝල්ට් 25 35 වගේ එකක් නම් 50 වුණත් ප්‍රශ්නයක් නැහැ. ඕගොල්ලොන්ට පහසුවෙන් හොයාගන්න පුළුවන් එකක් යොදා ගන්න පුළුවන් මේකට. ඒ වගේම මෙතෙන්ද අවශ්‍ය වෙනවා 104 කෝඩ් එකෙන් යුක්ත මයිලර් කැපැසිටර් එකක්. මෙන්න මේ 104 කෝඩ් එකෙන් යුක්ත එකක් පාවිච්චි කරන්න මේකට. මේවල ධනරින ભેදයක් නැහැ. මම කලින් ඕගොල්ලොන්ට වීඩියෝ වලදී මේ කැපැසිටර් සම්බන්ධවත් විස්තර කරලා තියෙනවා. ඒ වගේම මෙතෙන්ට අවශ්‍යයි මයික්‍රෝෆැරඩ් 47ක කැපැසිටර් එකක්. මයික්‍රෝෆැරඩ් 47ක ඒකත් ඉලෙක්ට්‍රොලයිටික් වර්ගයේ ධන සහ ඍණ කියන අග්‍ර සහිත කැපැසිටර් එකක්. මේවා ගැන ඔයගොල්ලෝ දන්නවා හොඳටම දැන්. ධන අග්‍රය කියන්නේ දිග අග්‍රය, කොට අග්‍රය තමයි ඍණ අග්‍රය විදිහට පාවිච්චි වෙන්නේ. මේකත් එතකොට ධන සහ ඍණ කියන දේ අනිවාර්යෙන් බැලිය යුතුයි. මේ සර්කිට් එකට සම්බන්ධ කරන්නට පෙර නැත්තම් මේක නිවැරදි ක්‍රියාකාරීත්වයක් ඔබට ගන්නට බෑ. ඒ වගේම මෙතන තියෙනවා 2.2 ඉලෙක්ට්‍රොලයිටික් වර්ගයේ කැපැසිටර් එකක්. මේ තියෙන්නේ ඒ වගේ එකක්. මේකෙත් එතකොට ධන සහ ඍණ කියන දේ බැලිය යුතුයි. ඒ වගේ අනිත් සියල්ලම තියෙන්නේ රෙසිස්ටර්ස්. මෙතන තියෙනවා 22 කිලෝ ඕම් රෙසිස්ටර් එකක්. මේ හැමෝම මේ දේවල් ස්ථිර ප්‍රතිරෝධක. එතකොට මෙතන තියෙනවා 33 කිලෝ ඕම්ස් රෙසිස්ටර් එකක්. ඒ වගේම මෙතන තියෙනවා 10 කිලෝ ඕම්ස් රෙසිස්ටර් එකක්. මෙතන 68 කිලෝ ඕම්ස් රෙසිස්ටර් එකක්. ඒ වගේ මෙතන තියෙනවා නැවතත් 10 කිලෝ ඕම්ස්. ඒ වගේම මෙතන තියෙනවා 4.7 කිලෝ ඕම්ස් රෙසිස්ටර් දෙකක් මෙතන පාවිච්චි කරලා තියෙනවා. එතකොට මේකේ අවුට්පුට් එක අපිට පාලනය කරන්න මෙතන විචල්්‍ය ප්‍රතිරෝධකයක් නැත්නම් පොටෙන්ෂියෝමීටර් ගණයට අයිති වෙන එකක් පාවිච්චි කරලා තියෙනවා. මෙන්න මේ වගේ විචල්්‍ය ප්‍රතිරෝධකයක් පාවිච්චි කරන්න පින් 3ක් තියෙන එකක් හෝ පින් 6ක් තියෙන එකක් වුණත් ප්‍රශ්නයක් නැහැ. ඒකේ පින් 3ක් විතරක් ඕගොල්ලෝ යොදා ගන්න. මෙන්න මේ වගේ පින් 6ක් තියෙන එකක් වුණත් ප්‍රශ්නයක් නැහැ. මේ එක පින් සෙට් එකක් විතරක් මේකට යොදා ගන්න. මේ එක පින් 3ක් අතරින් මොකද මේක අර පාලනය කරන්න පුළුවන් පැති දෙකක් පාලනය කරන්න පුළුවන් කන්ට්‍රෝලර් එකක් නිසා අපි එක පැත්තක් පාලනය කරන්න පුළුවන් එකක් තිබ්බහම ඇති. මේ පින් 3ක් විතරක් පාවිච්චි කරන්න. මේක මම ඇදලා තියෙන්නේ මෙන්න මේ විදිහට ඉදිරි පෙනුම පිහිටන විදිහට. ඕගොල්ලොන්ට එතකොට පුළුවන් මේකෙත් අග්‍ර ටික මේ විදිහටම පාස්සලා මේකෙන් පාලනය කරගන්න පුළුවන්. මේකේ අවුට්පුට් එක කොපමණ ප්‍රමාණයක් තිබිය යුතුද කියන දේ. ඒතකොට ශබ්දයේ බේස් එකේ ප්‍රමාණය අපිට පාලනය කරගන්න පුළුවන්. ඒ වගේ මේ සියලු අනිත් ප්‍රතිරෝධක
සියල්ලම වොට් කාල මේ වගේ ප්‍රමාණය ඒවා යොදා ගන්න විශාල ප්‍රමාණයක් අවශ්‍ය නැහැ. සාමාන්‍යයෙන් වොට් කාල තියෙන කුඩාම ප්‍රමාණයේ ප්‍රතිරෝධකයක් ඔයගොල්ලෝ අනිත් ප්‍රතිරෝධක සඳහා මේ 10 22 68 මේ සඳහා ඔයගොල්ලන්ට භාවිත කරන්න පුළුවන්. ඒතර මේකේ 12 වෝල්ට් සැපයුම මේකට මම කලින් කිව්වනේ ඔයගොල්ලෝ සිංගල් සප්ලයි එකක් තමයි දෙන්නේ කියලා. එතකොට මේ 12 වෝල්ට් සැපයුම මෙන්න මෙතෙන්ද දෙන්න එකක්. මේ ධන සැපයුම ධන 12 වෝල්ට් මෙතෙන්ද මේ IC එකේ 8 වෙනි පින් එකට ඒ වගේම ඍණ සැපයුම මේ පොදු ඍණ එක විදියට මෙතෙන්ද ලබා දෙන්න පුළුවන් මේ ධන සැපීමේ ඍණ පැත්ත මෙතෙන්ද දෙන්න. ඒතර IC එකේ අග්‍ර හඳුනා ගැනීම ඔයගොල්ලෝ දන්නවා කලිමුත් මම කියලා දීලා තියෙන නිසා නැත්නම් අලුත් කෙනෙක් නම් මම නැවතත් කියන්නම් මේ IC එකක තියෙනවා පොඩි කට්ටයක් වගේ දෙයක්. ඒ කට්ටේ පැත්තේ මේ උඩට මම ඇදලා තියෙන්නේ පොඩි අඩ කවයක්. එතන ඉඳලා පළවෙනි පින් එක තමයි මේ වම් පැත්තේ තියෙන්නේ. මේ විදිහට බලපුවාම 1 2 3 4 5 6 7 8 ඔය විදිහට තමයි IC එකේ අග්‍ර ටික මේකේ මම නම් කරලා තියෙන්නේ. ඒතර මේක ඔයගොල්ලෝ පහසුවෙන්ම වෙරෝ බෝඩ් එකක නැත්නම් ඩොට් බෝඩ් එකක නිර්මාණය කරගන්න පුළුවන්. ඒතර මේකට සිග්නල් එකක් ඉන්පුට් එකක් විදිහට දෙන්නේ මෙන්න මෙතනින්. මේ තියෙන ඉන්පුට් එක අපි දන්නවා සමහර ඉන්පුට් වල RL නැත්නම් left සහ right කියලා ඉන්පුට් දෙකක් භාවිත වෙනවානේ. එතකොට ඒ දෙකම රෙසිස්ටර් දෙකක් හරහා එකට කරලා මෙන්න මේ කැපැසිටර් එක හරහා තමයි ඇතුළට අරගෙන තියෙන්නේ. ඒතර L1යි R1යි 4.7 කේ රෙසිස්ටර් දෙක හරහා මේ කැපැසිටර් එකට ඇතුළු කරගෙන තියෙන්නේ. ඒ වගේම මෙතන ඉන්පුට් එක මේ ග්‍රවුන්ඩ් එකත් එක්ක ගන්න පොදු රින එකත් එක්ක මේ දෙක ඉන් කරන්න. එතකොට මෙතන අවුට්පුට් එක මෙතන පොදු රින එකයි පොදු රින එක අවශ්‍ය නම් මෙතනින්ම ගන්නත් පුළුවන්. නැත්නම් මම මෙතන ඇඳලා තියෙන්නේ මේ කන්ට්‍රෝලර් එකේ මැද පින් එකෙන් නැත්නම් පොටෙන්ෂියල් මීටර් එකේ මැද පින් එකෙන් අවුට් වෙන එකයි පොදු රින එකෙන් එක ලයින් එකකුයි අරගෙන අවුට්පුට් එක මේක දෙන්න ඕගොල්ලෝගේ පවර් ඇම්ප් එකකට නැත්නම් බල වර්ධකයකට අපි කලින් වීඩියෝ එකකදී හදාගත්ත මතක ඇති. බලපු නැති කෙනෙක් නම් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් ටික දාන්නම්. මේ වීඩියෝ බලලා ඕගොල්ලන්ට පවර් ඇම්ප් එකක් ඊට පස්සේ වීව් මීටර් එකක් ප්‍රී ඇම්ප් එකක් ඔය වගේ අපිට ඔඩියෝ පැත්තට වැදගත් වෙන දේවල් ගොඩක් ඕගොල්ලන්ට හදාගන්න පුළුවන්. අපි මේ ටික එකට කරලා සර්කිට් එක නිර්මාණය කරගමු. ඊට පස්සේ බලමු අපි මේකට සප්ලයි එකක් දීලා කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඒ වගේම මේක ඕගොල්ලන්ට රූප සටහන පෙනෙනවා පැහැදිලි මදි නම් මම පහළ WhatsApp නම්බර එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඒකට මැසේජ් එකක් දාන්න. එතකොට මම මේක රූපයක් ෆොටෝ එකක් ඕගොල්ලන්ට ලැබෙන්නට සලස්වන්න. හරි අපි මේ ටික එකතු කරලා බලමු කොහොමද මේ ක්‍රියාකාරීත්වය දක්වන්නේ කියලා. මෙන්න මේ විදිහට මම සර්කිට් එක හදාගත්තා ඩොට් බෝඩ් එකක. කුඩා ඉඩක හදාගන්න පුළුවන් ඉතාම පහසුවෙන්. මේ වගේ බෝඩ් එකේ යටපැත්ත ඔයගොල්ලොත් හදාගන්න මේ විදිහට මම ඉන්පුට් සිග්නල් එක දෙන්න මේ 3.5 mm මම ජැක් එකක් පාවිච්චි කරනවා. මම ලැප්ටොප් එකකින් ඔඩියෝ එකක් ප්ලේ කරන්න. ඒතර මේ මෙන්න මෙතෙන්ට තමයි RL කියන තැනට තමයි මේ ඉන්පුට් එක සඳහා මේ ජැක් එක පාවිච්චි කරලා තියෙන්නේ. ඒතර ඒක සර්කිට් එකට අරගෙන අවුට්පුට් එක මෙන්න මේ කන්ට්‍රෝලර් එකේ අවුට්පුට් එක පොටෙන්ෂියල් මීටර් එකේ අවුට්පුට් එක අරගෙන තියෙනවා මෙන්න මේ ඇම්ප් එකට. මේ තමයි පවර් ඇම්ප් එක. අපි කලින් හදපු පවර් ඇම්ප් එක වීඩියෝ දිගටම බලපු කෙනෙක් නම් දන්නවා මේක. මම මේ හැම එකකම ඔඩියෝ පැත්තට සම්බන්ධ දේවල් ටික පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් ටික දාන්නම්. ඔයගොල්ලෝ ඒව බලලා බැලුවේ නැති කෙනෙක් ඉන්නවනම් හදාගන්න පුළුවන්. ඊට පස්සේ පවර් ඇම්ප් එකේ අවුට්පුට් එක මම මෙන්න මේ විදිහට ස්පීකර් එකට සම්බන්ධ කරා. මේ ස්පීකර් එකට මම සම්බන්ධ කරලා තියෙන්නේ. එතකොට මේකෙන් තමයි අපිට බේස් එක විතරක් ෆිල්ටර් වෙලා එළියට එන්නේ. ඔඩියෝ ඉන්පුට් එක මේ තමයි ලෝ පාස් ෆිල්ටර් එක. ඒකේ අවුට්පුට් එක දෙනවා මේ පවර් ඇම්ප් එකට. පවර් ඇම්ප් එකේ අවුට්පුට් එක ස්පීකරෙන් අපිට ඇහෙනවා. එතකොට මේ පවර් ඇම්ප් එකත් 12 වෝල්ට් අපි දැන් හදපු ලෝ පාස් ෆිල්ටර් එකත් 12 වෝල්ට් බේස් ෆිල්ටර් එක. එතකොට මේ දෙකටම 12 වෝල්ට් නිසා මම මෙතන සොකට් එකක් හයි කරගෙන මම 12 වෝල්ට් සප්ලයි එකක් මේකට දෙනවා. දෙකටම හරි යන්න සප්ලයි එක.
හරි ඔය විදිහට දුන්නා. දැන් මම මේකට මම ලැප්ටොප් එකට කනෙක්ට් කරගන්න ජැක් එක හරහා මේ විදිහට. දැන් මම මේකට පවර් දෙන්නම්. දැන් බලමු අපි ප්ලේ කරලා. ඔව් මුල් පේනවා ඉතාමත් හොඳට වැඩ කරනවා සර්කිට් එක. මේකේ බේස් එක පාලනය කරගන්න අපිට පුළුවන්. මේ අපි දාපු කොන්ට්‍රෝලර් එක එකෙන් පුළුවන් බේස් ප්‍රමාණය අපිට පාලනය කරන්න. ඒත් එක්කම ඇම්ප් එකේ කොන්ට්‍රෝලර් එකක් තියෙනවා. ඒකෙමුත් අවශ්‍ය නම් පුළුවන්. අපි හදපේ කොන්ට්‍රෝලර් එකකින් ওই විදිහට පාලනය කරගන්න පුළුවන්. බලන්න හොඳ බේස් එකක් අවුට්පුට් එක විදිහට ගන්න පුළුවන්. ඔයගොල්ලොත් මේක හදාගන්න. ඔයගොල්ලන්ගේ හදන ඇම්ප් එකකට සබ් වූෆර් එකක් විදිහට නැත්නම් සබ් ඇම්ප් එකක් විදිහට හොඳ රළු හඬක් බේස් හොඳ තදයටම ලබා ගන්න ඉතාමත් වටිනා පරිපතයක් වෙයි ඔයගොල්ලොන්ට. හරි. එතකොට ඔන්න ඔය දේ තමයි මම අද වීඩියෝ එක තුලින් ඔයගොල්ලොන්ට කියලා දෙන්නේ. එතකොට මේ දෙකත් මේකත් අත්හදා බලන්න කලින් වීඩියෝ වල කරපුවා වගේම. එහෙනම් නැවතත් අපි අලුත් වීඩියෝකින් හමු වෙමු. සුබ දවසක්.